හායි යාළුවනේ, අද අපි ඇවිල්ලා ඉන්නේ ලස්සනම ලස්සන කඳු පන්තියකින් වට වුණු ගල් තලාවක් මත පිහිටලා තියෙන රිකිල්ල ගස්කඩ මාරබැද්ද ගාඩන් රිසෝට් එකට. මේ හොටෙල් එකේ ලස්සනම තැන තමයි පූල් ඒරියා එක. හැබැයි මේ පූල් එකේ කෙනෙක්ට විනාඩි 15කට 20කට වඩා නම් ඉන්න ටිකක් අමාරුයි. ඒ තරමටම මෙතන හරිම සීතලයි. මේ හොටෙල් එකට ආවහම පිදුරුතලාගල කන්ද, ලූල් කන්ද, මන්දාරම් නුවර, රන්දෙනිගල ජලාශය, නමුනුකුල මේ හැම තැනක්ම හරිම ලස්සනට පේනවා. මේ අත්දැකීම විඳගන්න ඔයාලත් එන්න රිකිල්ලගස්ගඩ මාරබැද්ද රිසෝට් එකට.